යාළුවනේ කොහොමද? සුබ දවසක්. ඔන්න ඉතින් අද වැහි දිනයක් වෙලත් අපි ආවා අද කොහොම හරි දූපතට මමයි සුලෝචනයි එක්ක දැල්ලෝ කන්න. අපි ඉතින් වැඩේ පටන් ගන්නයි යන්නේ. සුපිරි කෑමක් තමයි අද හදන්නේ. ද්‍රව්‍ය ඔක්කොම ටික පෙට්ටි වට්ටි වලට දාගෙන ආවා ඉතින් අපි. මේකටද දාන්නේ කපලා? ඕකට දාගමු නේ සුලෝචන. ඉස්සරින්ම අපි ලූණු ටික කපාගමු නේ සුලෝචන. ලූණු අඩු වැඩි ටික කපාගමු. ඔන්න අපිට ඊළඟට ලුණු ඕන වෙනවා අපිට කෑලි මිරිස් ගම්බිරිස් ඒ වගේම සෝයා සෝස් ටිකක් ඕන වෙනවා මම මේ පොඩි බෝතලයකට දාගෙන ආවේ සෝයා සෝස් ටිකක් ඕන ඒ වගේම ඔලිව් ඔයිල් ඕන ඔලිව් ඔයිල් තමයි දැල්ලෝ හදනවා නම් සුපිරි රසක් දෙන්නේ අපිට ඔලිව් ඔයිල් ටිකකුත් අනිවාර්යෙන් ඕන අපි ඔලිව් ඔයිල් බෝතලයකුත් පොඩ්ඩක් දාගෙන ආවා දැල්ලෝ ටික කපා ගන්නයි යන්නේ දැල්ලෝ ටික කපා ගන්න ඉතින් පෙන්නන්නම්කෝ අපි දැන් මෙයාගේ මුලින්ම උඩ හැමේ ගලව ගන්නවා අපි දැල්ලු ටිකත් සෝදලා ඔක්කොම ලෑස්ති කරගත්තා අඩු වැඩි ටික ඔක්කොම දැන් අපි ලිපත් පත්තු කරගත්තා දැන් අපි ඉතින් වැඩේ පටන් ගන්නයි යන්නේ ෂෙනික හදාගන්න පුළුවන් විනාඩි 5න් 10න් හදාගන්න පුළුවන් සුපිරි කෑමක් තමයි අද හදන්නේ මේ යාළුවනේ අපි සුදු ලූණු ටික දාගන්නවා මොකද ඔලිව් ඔයිල් එකට හොඳට සුදු ලූණු ටිකයි ලූණු වල මේවා හොඳට අල්ලන්න ඕන රස තෙලට සුදු ලූණු වල රස සුලෝචන ඊළඟට අපි ඉඟුරු ටික දාගමු
ලස්සනට මේක මේ පදමට සෙට් වෙලා තියෙන්නේ. හදපු මේ රන්වන් පාට වෙච්ච මේ අඩු වැඩි ටිකට අපි දැන් කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ටිකක් දැවිලට දාගමුනේ. කෑලි මිරිස් දාන්න ඔක්කොම. දාමුනේ දැන් මතකනේ කකුල වේගනේ. සුපිරි දැවිල්ලක් තිබුණේ. ඊට පස්සේ අපි දාගමු ගම්බිරිස් ටිකක්. කෑලි මිරිස් දාලා දාන්න ඔක්කොම ඒක උඩන්නේ. ඔක්කොම දාමුනේ. කෑලි මිරිස් දාන්න. සැරට ගහමුනේ. ආලා ඊට පස්සේ ගම්බිරිසුත් ටිකක් සැරට දාගෙන ඊට පස්සේ අපි දාගන්නවා ලුණු. ලුණු ටිකක් දාගමුනේ. දාගත්තා. දැන් මේකේ වැඩේ හරි. යාළුවනේ දැන් අපේ ටෙම්පරාදුවේ වැඩේ හරි. ඊට පස්සේ අපි දැල්ලු ටික දාලා මේකට දැල්ලුවේ ගන්න ගානට පදමට සෙට් කරගන්නයි ඕන. සුපිරි සුවඳක් එන්නේ ආ. රත් අරින්න ඕන. ඊට පස්සේ අර යට තියෙන ලුණු ඒවා මෙයා ටික ඔක්කොම මෙයාගේ උඩට දා ගන්න ඕන. පොඩ්ඩක් කොයි විදිහට සුවඳන රත් වෙන්න දෙමු. අපරාධි වහගන්නයක් ගෙනාවනේ. වහගත්තා නම් පිට යන්නේ. ඔව් පියනක් ගේන්න බැරුව ගියා. ගම්බිරිස් ටිකක් උඩින් දාගමුනේ ටික මොකටද සැරට. කෑලි මිරිස් ටිකක් දාගමු. මේ වලට යාළුවනේ අපි කෑමවල හදද්දි මිම්මවල් නෑ අපිට. සෝයා සෝස් ටිකක් තමයි ඊළඟට අපි දාගන්නේ. මේක ඉතින් ආයි පංකාදු කෑමක් තමයි ඉතින්. රයිට්. සුලෝචන. කොහමද සුවඳ? සුවඳ හොඳයි. සුපිරිනේ. ගින්දර. ආයි ඉතින් ගින්දර තමයි අඩුනේ. යාළුවනේ අර දර පොඩ්ඩක් මේ ටිකේ පොඩ්ඩක් තෙමිලා නිසා වැස්සට පොඩ්ඩක් දරවල පවර් එක මදි. මේක වැහවන ඉක්මනට තැම්බෙනවා. ඒක තමයි වෙලා තියෙන්නේ. මේ පොඩ්ඩක් මේ හොඳ මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. චුට්ටක් ලං කරලා බලමුද අපි? ඉන්න මේ පේනව නේද කොහොමද කියලා? ආයි ඉතින් টপ ක්වොලිටි, টপ බඩු. මේක දැන් ඉතින් හොඳ පදමට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේකට අපි සියඹල චුට්ටක් දාගන්න ඕන. සියඹල ටිකක් කනා ගන්න ඕන. දැල්ලම්ම පොඩ්ඩක් සොෆ්ට් කරගන්න ඕන. දැල්ලම්ම සොෆ්ට් කරගන්න තමයි මේ සියඹල ඉස්ම ටිකක් අපි අනලා දාගන්නේ. මේ විදිහට වතුරත් එක්ක පොඩ්ඩක් සියඹල වල ඒ අමුතු තියෙන සියඹල රස දැල්ලට එද්දි කොහොමද කියලා වැඩක් නැහැ. සියඹල ටිකක් මේ වගේ උකුවට අනාගෙන සියඹල ඉස්ම ටිකත් මේකට දාගන්න ඕන. සුපිරි තමයි ඉතින් අපි ලුණු ඇඹුල් ටිකක් බලා ගන්න යන්නේ කොහොමද කියලා පදම. සියඹල හොඳයි. හැඳි කෑරොප්පු නම් මොකුත් නැහැ ඉතින්. දෙහි ඇඹුල් දාන්න ඕනේ නැති වෙයි මචං. ආයි සුපිරි තමයි. දෙහි ඇඹුල් ඕනේ නැහැ. දෙහි ඇඹුල් ඇතිනේ. ඔන්න යාළුවනේ අපි ගෙනාපු චීස්. හැපි කව් චීස්. අපිට නම් ඉතින් ලංකාවේ හැපිම තමයි ඉතින් දන්නේ යන විදියට සැපද කියලා තමයි අහන්න දෙන්නේ. ඔන්න අපි චීස් කෑල්ලක් දා ගන්නවා මේකට. කෑලි කඩලා කඩලා දාලා ඉක්මනට දිවෙනවන්නේ. අද අපි හදාගත්තු බැල්ලෝ එක කොහොමද? මේකට යාළුවනේ සෝයා සෝස් දාලා චීස් දාලා ඒ වගේම අඩු වැඩිය සුදු ලුණු ඉඟුරු ඒ වගේම හොඳට මේ තක්කලි දාලා සුපිරි පදමට හදලා තියෙන්නේ. දැන් ඉතින් මමයි සුලෝචනයි මේකට වග කියන්නයි යන්නේ. බලමුකෝ කොහොමද කියලා. කණ්ඩි ඉස්සරින් දෙහි කෑල්ලක් දාගන්න ඕන මේකට. එතකොට තමයි සුපිරිම සුපිරි ටේස්ට් එක එන්නේ. දෙන්න බලන්න කොහොමද කියලා. හදාගත්තු කෑම එක. කියලා වදන නෑ කියන්න ඇත්තටම සුපිරි. මේ වගේ කෑමක් මේ වගේ පරිසරයක කනවා දෙන්න ඇත්තටම මාර සතුටක් තියෙනවා. සුපිරිනේ. සුපිරි කියන්නේ
ආයෙ කියලා නිම ගන්න බෑ. කොහොමද දැල්ලුවේ කාර කට ඇතුලේ පරස්පරස් ගාලා හැපෙද්දි? නැත්නම් ආතල් එක කොහොමද? මේකක් තියෙනවා. අපි ඉතින් කෑල්ලක් කන්න යන්නේ ඔන්න වලටත් කෑල්ලක් දෙන්න. ඔන්න එන අපි කෑල්ලක් කනවා. අර දැල්ලගේ කට ඇතුලේ කරස් ගාලා හැපෙද්දි කොහොමද? ආයි නියමටම තියෙනවා. පොඩි අඩුවක් තියෙනවා මෙතනට පොඩ්ඩක් රාපොල් කට්ටක් වගේ එහෙම දෙයක් වගේ තිබුණා නම් එහෙම නැත්තම් පොඩි මේ සැර පානයක් තියෙන්න ඕන. නමුත් ඉතින් අපි හැම වීඩියෝ එකේම ඒවා පෙන්වන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද නැත්තම් අපි මේ බේබද්දු හැටියට අපිව සලකයි. ඕගොල්ලොත් නිවාඩු වෙලාවට කොහේ හරි යනකොට කලපුවක් අයිනට මූදක් අයිනට එහෙමත් නැත්තම් වනාන්තරයකට හරි නැත්තම් තමන්ගේ ඉඩමෙම ලස්සන තැනකට ගිහිල්ලා මේ වගේ කෑම වේලක් ගෙදර පවුලේ කට්ටියත් එක්ක ලස්සනට හදාගෙන කණ්ඩ බොණ්ඩ උත්සාහයක් ගන්න. ඇත්තටම මාරම මානසික සුවයක් මෙතනදී අපිට ලැබෙන්නේ මේ අපි මේ කරන මේ වැඩේ. මේ ටිකේ මොකද රස්සාව? මේ ටිකේ නම් වතුර වැහි වතුර තමයි තියෙන්නේ. වැහි වතුර වැඩි නේ. වැස්සලා කලපුව බොරලා තියෙන්නේ අපි ඉතින් අතංග මොන හරි දාන්න තමයි කල්පනා තියෙන්නේ අඟුළු ටිකක් අල්ලලා. 22ක් එහෙම ගහවේ නැහැ මේ ටිකේ. 22ක් ලද්ද තමයි ගහවේ මාළුක් කැටුන්නේ නැහැ. එහෙම කකුල වන්ට ගියෙත් නැහැ උදේ. කකුල වන්ට ගියේ නැහැ වතුර බොරයිනේ. ඔව් නේ. වතුර පාට ගහලා ඉන්නේ ආයෙ ඉතින් සුමානෙත් දෙයක් එනවා යන්න හම්බෙන්නේ නැති 22ක් තමයි අපි ගහන්නේ. අතංග තමයි ඊට පස්සේ දාන්න බලාපොරොත්තු වෙන්නේ බොර වතුර. යන්නේ. ඔරුව බාගෙන අපි යන්නයි යන්නේ. එනයි යාළුවනේ. ජය වේවා.